මගේ මේ බාලම දරුවෝ දෙන්න, මේ දරුවෝ දෙන්න බොහෝම දුෂ්කරතා මැද්දේ තමයි ඉගෙන ගන්නෙ. දෙන්නම එකම විශ්වවිද්‍යාලයට තේරුණා. මට ලොකුම බරක් තිබුණා මේ දෙන්නගේ අධ්‍යාපන කටයුතු කරගන්න යන්නේ කොහොමද කියලා. මං බොහෝම සතුටු වෙනවා. අපේ ගරු ජනාධිපතිතුමාගේ මේ අරමුදල මට ලොකු පිටුහලක් වෙනවා මේ දරුවෝ දෙන්නගේ ඉදිරි අධ්‍යාපන කටයුතු කරගෙන යාම සඳහා. මේ මගේ දුව ෆාතිමා සෆ්රා කොළඹ කැම්පස් එකේ තමයි ඉන්නේ. සෑහෙන අපි ආර්ථික අර්බුදයකින් ඉන්න වෙලාවේ මේ වගේ අරමුදලක් ලැබීම ගැන අපි සතුටු වෙනවා. මේ වගේ ළමයි සෑහෙන ඉන්නවා. ඒගොල්ලන්ටත් මේක සෑහෙන උදව්වක් වෙයි කියලා අපි බලාපොරොත්තු වෙනවා. ඇත්තටම සතුටුයි අද දවස මේ වගේ තැනකට ඇවිල්ලා අපි නැත්තම් වෙන කාලයකට මේ වගේ තැනක් අපිට බලන්නවත් හම්බෙන්නේ නෑ. ගොඩක් සතුටුයි ඇත්තටම මේ වාගේ ඒකට අපි හැඳවන එක. මොකද මෙච්චර කල් අපිව හැඳවුවේ නෑ. මට කිසිසේත් ආධාරයක්වත් නොලැබුණා. පුතා ලොකු දක්ෂයෙක්. පුතා සාමාන්‍ය පෙළ සමත් වුණා. හැමදේම කරගෙන ආවා. මං ඒ ඇවිල්ලා බලනකොට පුතා කැම්පස් පාස් වුණා. පුතා වෙනුවෙන් මම ගොඩාක් මගේ ධෛර්යයෙන් තමයි මං ඉගැන්නුවේ. ඉතින් ගොඩක් ස්තුති වෙනවා අතිගරු ජනාධිපතිතුමන්ට මේ වගේ දරුවන්ට සහාය දෙනවට.